ඔව්, ඔන්න අපි සිලෝන් SL server එක ආයෙමත්. මුලින්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන Discord link එකට ගිහින් සර්වර් රෙජිස්ට්‍රේෂන් එකේ තියෙන මේ ෆෝම් එක ෆිල් කරන්න ඕන. මුලින්ම ඔයාගේ ඇත්ත නම. ඊට පස්සේ ඔයා ගේම් එකේදී යූස් කරන නම. ඔයාගේ WhatsApp number එක, ඊට පස්සේ ඔයාගේ ජෙන්ඩර් එක. ඉන්විටේෂන් කෝඩ් කියලා තියෙන තැනට මිසුමිකෝ ගේමින් චැනල් එකේ නම. ඒ කියන්නේ මිසුමිකෝ හරි එහෙම නැත්නම් සිල්ස් කියලා හරි ෆිල් කරන්න. ඔයා මේ ෆෝම් එක ෆිල් කරලා පල්ලෙහෙන් තියෙන සබ්මිට් කියන බටන් එක ටැප් කරන්න. ඊට පස්සේ ටිකකින් අපේ ඇඩ්මින් කෙනෙක් ඔයාගේ ෆෝම් එක රිවිව් කරලා ඔයාට ඇප්‍රූව් එක දෙනවා. ඉතින් ඔයාලා දන්නවනේ ළමයි අපේ 250 සබ්ස්ලා ඇචීව්මන්ට් එකටත් අපි ගිව් අවේ එකක් දුන්නා කියලා. ඒ වගේම අපිට සබ්ස්ලා 500 පිරුණහමත් අපි ගිව් අවේ එකක් දෙන්න හිතාගෙන ඉන්නවා. ඒකට ඔයාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක හැම වෙලේම ටච් එකේ ඉන්න ඕන. හරි. ඔයාලගේ ෆෝම් එක මෙහෙම ෆිල් කරලා සබ්මිට් කරාට පස්සේ අපේ ඇඩ්මින් කෙනෙක් ඔයාලගේ ඇප්ලිකේෂන් එක බලලා අප්‍රූව් කරනවා. එහෙම අප්‍රූව් කරාට පස්සේ ඔයාලට අපේ කමියුනිටි එකේ තියෙන අනිත් චැනල්ස් ඔක්කොමත් පෙන්වන්න ගන්නවා මෙන්න මේ විදියට. හැබැයි ඔයාලට පාස්වර්ඩ් එක එන්නේ මෙන්න මෙතනින් තියෙන ඉන්බොක්ස් එකේ මැසේජ් එකක් විදිහටයි. මෙන්න මේ පාස්වර්ඩ් කියලා තියෙන තැන ඉස්සරහින් ඔයාලට පාස්වර්ඩ් එක බලා ගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ මේ පාස්වර්ඩ් එක අරන් ගිහිල්ලා අපේ සර්වර් එකට ලොග් වෙන්නයි. එන්නකෝ එහෙනම් අපි ගිහිල්ලා ලොග් වෙනාම බලමු. ඔන්න අපි ආවා. දැන් ප්ලේ ආක් කියන එක ටැප් කරා. ඊට පස්සේ මල්ටිප්ලේයර් ගියා. සර්ච් ෆිල්ටර් එකේ සිලෝන් ආක් කියලා ටයිප් කරලා සර්ච් කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ නම උඩ ටැප් කරලා පාස්වර්ඩ් එක දීලා ඔයාට ලොග් වෙන්න පුළුවන්. ඉතින් ළමයි කලින් වගේ නෙමේ අපේ සර්වර් එක මේ පාර ගොඩක් ඇඩ්වාන්ස් වෙලා තියෙන්නේ. ගේම් එක ඇතුලේ ගිව් අවේස් පවා දෙනවා. ඒ වගේම තමා අපේ මිසුමිකෝ චැනල් එකෙන් නිව් ඉයර් එකට ඔයාලට පොඩි ගිෆ්ට් එකක් ලෑස්ති කරලා තියෙනවා. නිව් ඉයර් එක පහු වුණාට ගිෆ්ට් එක නම් තාම තියෙනවා. ඔයාලා දන්නවද ගිෆ්ට් එක මොකද්ද කියලා? රුපියල් 5000ක මනි ගිව් අවේ එකක්. ඉතින් කලින් වගේම ඔයාලට කරන්න තියෙන්නේ අපේ මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ කමෙන්ට් එකට නම් වැඩිම ලයික්ස් හම්බෙලා තියෙන්නේ ඒ ගිව් අවේ එක ඔයාගේ. ඉතින් එහෙනම් ළමයි දවස් 3ක් තියෙනවා ඔයාලට කම්ප්ලීට් කරන්න. මේ චාන්ස් එක මිස් කරගන්න එපා. එහෙනම් සර්වර් එකේදී හම්බෙමු. බයි බයි.